අද දින මඩකලපුවේ සිට කොළඹ කොටුව බලා පිටත් දිනගය දුම්රියේදී අලියම් කාලයේදී වනාලි ගැටීමක් සිද්ධ වෙනවා. ගල්ඔය සහ පින්නේරි අතර දුර ස්ථානයේදී එහිදී වනාලි 6 දෙනෙක් ජීවිතක්ෂයට පත් වෙනවා. මේක නොනවත්වාත් මේ වෙද්දී දිගින් දිගටම සිද්ධ වෙනවා. ඒ හින්දා යම් විදියකට අපි ශ්‍රී ලාංකික ජනතාවක් විදියට සහ යම් විදියකට මේ සම්බන්ධයෙන් යම් ඊට වැඩි ක්‍රමවත් පියවරකට එන්න අවශ්‍යතාවය දැන් කලින්ට වැඩි ප්‍රමාණයක් සිද්ධ වෙනවා. ඉතින් අපේ අභ්‍යාසය තමයි කොහොමද ජනතාව කොහොමද මේ පර්යේෂණ ක්‍රියාවලිය මේ දේවල් වලින් සතාට හිමි ආරක්ෂාවත් මනුෂ්‍යයාට හිමි ආරක්ෂාවත් දෙපාර්තමේන්තුවට හිමි ආරක්ෂාවත් මේ සියල්ලම ඕජ්‍ය ප්‍රේමී දැන්නත් ඒකට ආය බලපාන මිනිසුන් තමයි. ඉතින් ඔය කියන කාරණා ඔක්කොම සලකා බැලීමේ